Welcome back to the Crazy Tech LK YouTube channel. ඉතින් මම අද මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ මොකක්ද කියලා බලනවනම් මම thumbnail එක දැක්කා වගේ මගේ YouTube channel එකට හදපු app එක සහ website එක ගැන තමයි මම මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. හරි ඉතින් මේක තමයි app එක. ඔයාලට මේක මම පල්ලා description එකේ link එකක් දාලා දෙනවා. අනිවාර්යයෙන්ම description එකේ දෙන link එකෙන් app එක download කරගන්න. ඉතින් ඒකත් ලොකු motivation එකක් මට. හරි ඉතින් app එක ඇතුළට අපි යමු. app එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ ඉතාලම සරල interface එකක් තමයි. නෑ ඕක ඉස්සෙල්ලාම එන්නේ මෙන්න මේ වගේ interface එක. මෙන්න මේ interface එක කරාට පස්සේ මෙතන තියෙනවා all of videos කියලා button එකක්. අන්න ඒකට එකපාරට touch කරන්න. ටච් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. මෙන්න මේ ඉන්ටර්ෆේස් එකෙන් ඔයාලට මගේ වීඩියෝ ඔක්කොම මෙතනින් බලා ගන්න පුළුවන් YouTube එකට යන්න නැතුව. ඒ කියන්නේ ඔයගොල්ලෝ YouTube එකට යන්න ඕනේ නැහැ. මෙතනින්ම වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන දෙනවා watch කියලා. ඒ කියන්නේ මම මෙතන දැන් බලපු වීඩියෝ දැන් ඔයාලා මේ වීඩියෝ එක බලපුවා කියමුකෝ. අන්න ඒ වීඩියෝ එක මෙන්න මේ watch කියන ලිස්ට් එකට වැටෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා mark කියලා එකක්. mark කියන එක ගියාට පස්සේ ඔයගොල්ලෝ දන්නවා ඇති YouTube එකේ like කරාම like list කියලා එකක් තියෙනවා. අනේ like list එක වුණාට මේකේ තියෙන mark list කියලා. ඒ කියන්නේ ඔයාලට YouTube එකට යන්න නැතුව මේ app එක ඇතුළට විනාඩියෙන් ගිහිල්ලා මෙන්න මේ මගේ වීඩියෝ වලින් පොඩි තරුවක් වගේ icon එකක් තියෙනවා. අන්න ඒක touch කරාම මං ගිහිල්ලා වෙන්නන්න. මේ වගේ YouTube channel එක touch කරාම වීඩියෝ එකට මේ channel එක පේනවා. ඉතින් මෙන්න එහෙම තමයි වීඩියෝ එක play වෙන්නේ. ඉතින් මෙන්න තියෙනවා 33ක් quality එක වෙනස් කරගන්න පුළුවන් YouTube ඒ වගේමයි. මෙහෙම බෑක් කළාට පස්සේ මෙන්න මෙතන දෙනවා පොඩි තරුවක් කියලා icon එක. අන්නේ තරුව වගේ icon එකේ බුවහම එකපාරක් touch කරාම මේ උඩ අර mark කියන list එකට මෙන්න මේ වීඩියෝ එක වටනවා. මම ගිහිල්ලා පෙන්නන්න. දැක්කනේ? අන්න එහෙම වටලා තියෙනවා. හරි ඉතින් මේ app එකේ තියෙන තව විශේෂයක් තමයි ඕගොල්ලෝ හැම වෙලේම මගේ YouTube channel එක subscribe කරලා එහාට තියෙන bell icon එක all කියලා දාගන්න කියලා. ඉතින් මේ app එක දාගත්තට පස්සේ ඔයාලට all කියලා දාගන්න ඕනේ නැහැ කිසිම විටකත්. හැබැයි all කියලා දාගන්න ඉතින් app එකේ ප්‍රශ්න නැහැ සමහරට වෙන්නේ නැති වෙයි. හරිද මෙන්න මෙතන තියෙනවා 33ක් වගේ. අන්නේ 33 ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙතන තියෙනවා show notification about new videos කියන ටික් එක දාගන්න. මම මෙතන ටික් එක දාලා මෙන්න මේ බුහම ටික් එක වැටුණා. ඊට මම ඔයාලට වීඩියෝ දාපු ගමන් ඔයාලා ළඟටම notification එක ගෙන්න ගන්න පුළුවන් වෙනවා. හරි ඉතින් අපි තව වැඩි දුර මේක ගැන විස්තර කතා කරොත් ඔයාලට පේනදී මෙන්න මෙතන පැත්තෙන් පොඩි ඉරක් පාගා තියෙනවා. අන්නේ ඉර උඩ එකපාරක් ටච් කරගෙන මේ පැත්තට වගේ චුට්ටක් අදින්න. පැත්තට වගේ ඇද්දට පස්සේ මෙතන app එක refresh කරන් තියෙනවා. app එකේ setting තියෙනවා. app එකේ theming තියෙනවා. සහ app එක share කරන්න about exit කියලා බටන් ටිකක් තියෙනවා. ඉතින් මේ බටන් වලින් අපි යමු ඉස්සෙල්ලාම refresh එක කරලා පස්සේ app එක ඔටෝම refresh වෙනවා. මෙන්න මේ refresh වෙන ඊට පස්සේ ආයෙ අපි ගියෝ setting වල ගියාට පස්සේ මේක information about application ගියාට පස්සේ developer information එනවා. ඊට පස්සේ මෙතන build version එක පේන්න දෙනවා. ඒක ටච් කරලා මොකුත් වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතන දෙනවා theming කියලා. ස්පෙෂල් එකක් දෙනවා මම මේ theming කියන එක ඔයාලට කැමති theme එක මේ app එකට දාගන්න පුළුවන්. මම මේ app එකේ theme එකට දැන් දාගන්නවා. කොළපාර theme නැත්නම් කොළපාර දාලා theme අනිත් පාර theme දාගන්න. ඉතින් දැන් මේ app එක සම්පූර්ණ නිපාටින්මයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ theme වෙනස් කරලා ඊට පස්සේ about ගියාට පස්සේ මෙන්න මේ විදිහට අර version එක තියෙනවා. ඉතින් තාම යන්නේ මගේ version 1 එක. තාම app එක හැදුවා විතරයි. ඉතින් තාම version 1 එක යන්නේ. හරි ඉතින් අපි ගිහිල්ලා බලමු. දැන් අපේ app එකේ වැඩ සම්පූර්ණයෙන්ම ඉවරයි. අපි ගිහිල්ලා බලමු අපේ website එක ගැන. හරි ඉතින් guys අපි යමු අපේ website එකට. ඉස්සෙල්ලා මම browser එකට ගිහලා මම ඔයාලට පල්ලෙහා link එක දාලා දෙනවා නම් description එකේ සහ comment section එකේ pin කරලා තියෙනවා link එක. ඉතින් අන්නේ link එකට ගිහලා app එක download කරගන්න. හරි ඉතින් app එක website එකට යන්න. website එක දැන් ඉතින් මම description එකේ තියෙන මම website එකේ link එක copy කරලා තියෙනවා. අන්න ඒක paste කරගන්න. ඊට පස්සේ මම search දුන්නාට පස්සේ මේ විදිහට මගේ website එක load වෙනවා. ඉතින් මම Google search වලින් හැදුවේ. හරි load වෙච්ච ගමන් ටිකක් පාරක් වුණා load වෙන්න. ඉතින් මෙන්න විදිහට Crazy Tech LK කියලා වැටලා welcome to my website. Do you want to know about me? Please go to about us. ඒ කියන්නේ ඔයාලට මම දැන් මෙතන දිනවා do you want to watch my videos? Please press my channel button කියලා. ඉතින් ඔයාලා හිතනදී මේ channel එක දාන්න කියලා මහ ගොන් වැඩක් නේ කියලා. ඉතින් එහෙම නෙමෙයි පොඩ්ඩක් හොඳට බලන්න. මෙන්න මේ මුල්ලේ තියෙනවා පොඩි ඉරි කෑල්ල තුනක්. මම ඇඳලා පෙන්නන්නම්. මෙන්න මෙතන මුල්ලේ තියෙනවා
පොඩි ඉරිකෑලි දුනක් අනේ ඉරිකෑලි දුනුත් එකපාර ටච් කරන ඊට පස්සේ මේ ලස්සන ඇනිමේෂන් එකක් එක්ක එනවා මෙතන දෙන about my channel ගියාට පස්සේ මෙන්න මගේ channel එක my videos කියලා මගේ ඔක්කොම වීඩියෝ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මම අලුතෙන් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු වෙබ්සයිට් එකටත් ඇඩ් කරනවා අනිවාර්යෙන්ම ඇඩ් කරනවා වෙබ්සයිට් එකට ඊට පස්සේ මෙතන දෙනවා home කියලා එකක් අනේ home කියන එකට ගියාට පස්සේ මේ home එක තමයි ඉතින් ඊට පස්සේ මෙතන දෙනවා my channel ඊට පස්සේ about us ගියාට පස්සේ මම ගැන විස්තර වලට බලා ගන්න පුළුවන් ඉතින් මම ගැනට විස්තර මෙච්චර දාලා දෙන්න වැඩි විස්තර උගලට ඕනේ නැහැ මං ගැන උගල මොනවට දැනගන්න ඕනේ ඕනේ නැහැ මං ගැන දැනගන්න වීඩියෝ කරේ මම තාත් විස්තර ඉදිරියට දාන්නම් හරි ඉතින් මගේ WhatsApp group එක තියෙනවා මගේ WhatsApp group එකට join වෙන්න ඕන මෙන්න මේ join now button එක උඩ එකපාරට touch කරන් ඊට පස්සේ load වෙනවා ඉතින් මම මේ දැන් පාවිච්චි ගන්න වීඩියෝ ගන්න වෙන phone එක මේ phone එකේ sim එක ගන්න නැහැ ඒ කියන්නේ මම මගේ personal use කරන්න වෙන phone එකක් සහ මම වීඩියෝ කරන්න වෙන phone එකක් ඉතින් වීඩියෝ කරන phone එකට sim එකක් දාලා නැහැ හරි ඉතින් මේ විදිහට තමයි අද වීඩියෝ එක අවසන් වෙන්නේ ඉතින් මම අද ටිකක් වේගෙන් කතා කරා මොකද නැත්තම් හිමින් කතා කරොත් මේ වීඩියෝ එක පැය භාගයක්වත් ඇදෙනවා ඉතින් මම විනාඩි 5කට සීමා කරනවා මගේ හැම වීඩියෝ එකක්ම මාත් එක්ක මුලින් ඉඳන් ඉන්නේ දන්නවා කොහොමදත් හරි ඉතින් මේ වගේ තවත් අලුත් ඉන්ටරෙස්ටිං වීඩියෝ හම්බෙමු අදට සම්බන්ධ කරනවා ක්‍රේසි ටෙක් එකේ YouTube channel එකේ මම ජනත ලංකා